ඉතින් ඩේලි chart එක වරම පේන්නේ ඉඩ ප්‍රයිස් එක වැටෙන 722ට 22කින් ප්‍රයිස් එක 38 දක්වා රිකවර් වෙලා මේ 31 දක්වා ඩ්‍රොප් වෙලා තියෙනවා. බ්‍රසීලයේ වර්ක්ෂොප් එකකට සහභාගී වුණා චාල්ස් හොස්කින්සන් පසුගියදා. අතන බ්‍රසීලියන් නෙමෙයි ස්කොට්ලන්ඩ් වල තිබ්බ වර්ක්ෂොප් එක බ්‍රසීලියන් ක්‍රිප්ටෝ කමියුනිටි එකෙන් ලැබුණ ටැග් එක ගැන චාල්ස් හොස්කින්සන් වෙන අස්පල් කළේ ඒකෙදී බ්‍රසීල් ඩියට කඩනෝ ලෝගෝ එක සම්බන්ධ කරලා එවපු මේ ෆ්ලැග් එක සම්බන්ධයෙන් තමයි චාල්ස් හොස්කින්සන් අදහස් පළ කරේ. මම අදහසකින් චාල්ස් හොස්කින්සන් අහපු නැති නිසා විනාඩි තප්පර කිහිපයක් අහලා බලමු. This was a gift when we attended the SIP 1694 workshop in Edinburgh, Scotland, from the Latin American Cardano community. So I want to say obrigado to the Brazilian Cardano community. We know that you guys love us so much that you decided to put the Cardano logo within the Brazilian flag, and we decided to actually hang it in විදිහට the තමයි office. So අදහස් it's gonna දැක්වේ. ඉතින් චාල්ස් හොස්කින්සන් සාමාන්‍යයෙන් කමියුනිටි එක අතර ක්‍රිප්ටෝ කමියුනිටි එක අතර ජනප්‍රිය ඉතා හොඳ හිත දිනාගත් ක්‍රිප්ටෝ ෆවුන්ඩර් කෙනෙක් විදිහට ජනප්‍රියයි. රිපල් කමියුනිටි එක අතර ඇරෙන්න රිපල් එක්ක පොඩි ප්‍රශ්නයක් තිබ්බා චාල්ස් හොස්කින්සන්ට. ඒකත් මේ මෑතකදී ඇත්තටම සෙටල් කරගත්තා. චාල්ස් හොස්කින්සන් කිව්වා මේ ක්‍රිප්ටෝ වලට හැමෝම වට කරලා පහර දෙන වෙලාවේ අපි බෙදිලා ඉන්න හොඳ නැහැ. අපි සමගි වෙමු. අපි එකතු වෙලා වැඩ කරමු කියලා චාල්ස් හොස්කින්සන් රිපල් කමියුනිටි එකට ඉන්වයිට් කරා. මම හිතන්නේ එතනින් මේ ප්‍රශ්නෙත් විසඳුණා. ඒක නිසා චාල්ස් හොස්කින්සන් සම්බන්ධයෙන් විශේෂ සැලකිල්ලක් තියෙනවා ක්‍රිප්ටෝ කමියුනිටි එක. බිලියන ඉන්වෙස්ටර් කෙනෙක් වගේම හાર્ඩ්කෝර් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක්. ඉතින් දැන උගත් පුද්ගලෙක් වගේම හොඳ ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් විදිහට මාකට් එකේ විශාල සැලකිල්ලක් තියෙනවා. එකම කනස්සල්ල තමයි ඒඩා ප්‍රයිස් එක මූව් වෙන්නේ නැති එක. ඒක තමයි තියෙන එකම කනස්සල්ල. ඒ ඇරෙන්න නෙට්වර්ක් එක සම්බන්ධයෙන් චාල්ස් හොස්කින්සන් සම්බන්ධයෙන් ලොකු ක්‍රෙඩිබිලිටි එකක් මාකට් එකේ තියෙනවා. CoinDesk වාර්තා කරන මේ තොරතුරු බලන්න කියනවා Bitcoin trading in Japan rises as yen turns volatile. yen එක volatile වෙනකොට ඒගොල්ලන්ගේ traditional fiat currency එක the share of Bitcoin trade volume on Japanese exchanges rose 69 to 80%. දැන් මේ ඔයාලට පේනවා නම් මේ chart එකේ orange line එකෙන් පෙන්වන්නේ Bitcoin trading volume එක Japanese exchanges වල black ද මේක black හරි dark blue හරි මේ candle එකෙන් පෙන්වන්නේ අනිකුත් altcoins. එතකොට Bitcoin trading volume එකේ increase එක ජූනි පැත්තට දකුණු පැත්තේ අන්තිම candle එක ජූනි 2023 ඔයාලට පේනවා කොහොමදත් මාර්තු අප්‍රේල් මැයි ජූනි මාස හතරම හොඳ volume increase එකක් තිබුණ බව පේන්න තියෙනවා Japanese customers ලා traders ලා පැහැදිලිවම Bitcoin පැත්තට attract වෙන බව තමයි මේ වාර්තාව සඳහන් කරන්නේ. මේකේ විශේෂත්වය තමයි ජැපනීස් මාකට් එක සාමාන්‍යයෙන් හරි කන්සර්වටිව් මාකට් එකක් විදිහට ගණනනවා. ඉන්ෆ්ලේෂන් එකෙන් පෙළෙන රටවල් දැන් වෙනිසුවෙලා වගේ රටවල්, සිම්බාබ්වේ වගේ රටවල් සමහර අරාබි රීජන් එකේ තියෙන රටවල් මේ බිට්කොයින් පැත්තට ඇදෙන එක සාමාන්‍ය කාරණාවක් ඉන්ෆ්ලේෂන් එකෙන් බේරෙන්න. නමුත් ජපානය වගේ රටක් බිට්කොයින් වලට මේ වගේ ඉන්ට්‍රස්ට් එකක් දැක්වීම විශේෂ අවස්ථාවක් විදිහට සලකන්න පුළුවන්. මේ chart එක බලනවා ඔයාලට පේනවා orange line එක Coinbase වලට Bitcoin volume එකට සාපේක්ෂව මේක Bitcoin විතරක් නෙමෙයි Japanese linked exchanges trade volume උඩම තියෙන black line එක Japanese trade volume එක ඊළඟට blue line එක Korean ඊළඟට තියෙන යටම තියෙන Coinbase. ඉතින් Coinbase එකට සාපේක්ෂව Japanese එකේ increase වීම සහ Korean region එක increase වීමත් පැහැදිලිව ඊට වඩා වැඩි බව මේ අනුව පේන්න තියෙනවා. ස්ට්‍රීට් ජර්නල් වාර්තා කරනවා Celsius network එක වදන bankrupt වුණා වගේම මෑතකදී founder Alex Mashinsky අත්අඩංගුවට ගත්තා. Celsius network මේ වෙනකොට settlement එකකට එකඟ වුණ බව වාර්තා වෙනවා. මේ අනුව බොහොමයක්ම funds නැවත ඒගොල්ලන්ට return කිරීමේ අවස්ථාව වෙන බව වාර්තා වෙනවා. ඒ වගේම පසුගිය කාලේ කස්ටමර්ස්ලා කම්ප්ලේන් කරා මේ සම්බන්ධයෙන්. දැන් වෝල් ස්ට්‍රීට් ජර්නල් කියනවා ක්ලේම්ස් ඒ කියන්නේ නැතිවෙච්ච කස්ටමර් ෆන්ඩ් සම්බන්ධ ක්ලේම්ස් 30000කට මේ අනුව සොලියුෂන්ස් ඒ කියන්නේ විසඳුම් හොයනවා බිලියන 78ක මුදල් සේව් කරපු කස්ටමර් කම්ප්ලේන්ස් 30000ක් තියෙන බව
සඳහන් වෙනවා. එතකොට WSJ කියන්නේ Wall Street Journal කියනවා the agreements would resolve customer claims over fraud allegations by raising recoveries 5%, adding that a total of 30,000 claims seeking 78 billion could be settled කියලා කියන්නේ claims 30000කට ආසන්න ප්‍රමාණයකට settlement අගෝස්තු 10 වගේ වෙනකොට දෙන්න පුළුවන්කම ලැබෙන බව වාර්තා වෙනවා. ඒක සහනයක් අතනම customer funds නැවත customers ලගේ අතට ලැබෙන එක. මෙතින් අපි කාලෙක තිබුණ නැති ලයිට් කොයින් chart එක daily ලයිට් කොයින් පසුගිය කාලේ පම්ප් වුණා price එක 120ට ආවේ නැතත් 105 වගේ level එකට ආවා. ඇවිත් price එක යලි උත්සාහ කරා උඩට එන්න ඒක සාර්ථක වුණ නැති බව පේනවා. මේ වෙනකොට price එක key level එකක් වුණ 95න් වගේ drop වුණා. නැවතත් support level එකක් retest කරනවා 91 area එක යම් හේකින් 91න් වැටුණොත් නැවත price එක සෑහෙන දුරට පහළට හැකි බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් මේ trend line එක break කරන්න උත්සාහ කරන බව පේන තිබ්බා. ඒක ඇත්තට සාර්ථක උත්සාහයක් නොවන බවත් පේනවා. trend break එකේ trend fake වුණ බව පේන තියෙනවා. ඉතින් බලමු ඉදිරියේදී ලයිට්කොයින්ට ප්‍රයිස් එක පම්ප් කරන්න නැවත ශක්තියක් ලැබේවිද කියලා. ඒ වුණාට ලයිට්කොයින්ට අවශ්‍යයක් තියෙනවා තව. ඒ තමයි මේ වාර්තාවේ කියනවා තවත් ප්‍රයිස් එක 130කින් වගේ ඩ්‍රොප් වීමේ රිස්ක් එකක් තියෙනවා කියලා. ඒකට හේතුව ෆියුචර්ස් මාකට් එකේ ඕපන් ඉන්ට්‍රස්ට් එකේ ඩ්‍රොප් වීමක් පෙන්නනවා. ෆියුචර්ස් ඕපන් ඉන්ට්‍රස්ට් ඩ්‍රොප් වීම මේ පසුගිය අවස්ථාවල ඩ්‍රොප් වුණ හැම අවස්ථාවකම මෙවැනි ප්‍රයිස් ඩ්‍රාස්ටික් ප්‍රයිස් චේන්ජස් වලට ගිහිල්ලා තියෙනවා. කරෙක්ෂන්ස් වලට ගිහිල්ලා තියෙනවා. මේ ප්‍රීවියස් අවස්ථා දෙකේම ඕපන් ඉන්ට්‍රස්ට් ඩ්‍රොප් වෙද්දී ඉතින් යලි එවැනි වූ සිද්ධියකට ගියොත් මේ වෙනකොට ඕපන් ඉන්ට්‍රස්ට් එක නැවතත් ඩ්‍රොප් වෙනවා. යම් හේකින් මෙවර ඕපන් ඉන්ට්‍රස්ට් එක තව ඩ්‍රොප් වුණොත් මේ 2021 මාර්තු සහ මැයි ජූනි කාලේ වුණා වගේම ප්‍රයිස් කරෙක්ෂන් එකකට at least 30% ප්‍රයිස් කරෙක්ෂන් එකකට යා හැකි බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේ තියෙන්නේ XDC chart එක නැවත වරක් අපි මේකට යොමු වෙනවා. ඒකට හේතුව මම කියන්නම් මොහොතකින් XDC මේ පම්ප් වීම සිද්ධ වුණා. පම්ප් වීම සිද්ධ වෙලා දැන් අද දවසේ අලුත් daily candle එක අර චැපේන්නේ daily chart එකේ weakness එකක් පෙන්නනවා. මේ weakness එක අපි වාසියට ගත්තා Patreon group එකට. මේ weakness එක දැක්කම මේක way too overextended බව දැක්ක නිසාම අපි short එකකට ගියා. මේ තින්නේ short එක. ඒ short එකට යන්න හේතුව මේ trend line එකක් break වෙන බවක් දැක්කා. early chart එකේ මම බලත් පෙන්නන්නම්. මේ තින්නේ ඒ trend break වීම මේක මම ඉරක් දාලා තිබ්බ කොහොම හරි ඉර මිස්සිං වෙලා අපි අපෝ උත්සාහ කරොත් තව ඉරක් දාගන්න. මෙන්න මේ trend line break වීම දැක්ක නිසා අපි උත්සාහ කරන ෂෝට් එකකට යන්න. මේ තියෙන්නේ ෂෝට් එකට ගිය අවස්ථාව. මේ ට්‍රේඩ් එක අපි මේ විදිහට මේ ග්‍රේ බොක්ස් එකේ ප්‍රයිස් එකෙන් එන්ටර් වුණා. ඊට පස්සේ ස්ටොප් එක මේ උඩ තියෙන රෙඩ් බොක්ස් එකේ ලෙවල් එකට දාගත්තා. දැන් අපි ඔල්රෙඩි ස්ටොප් ලොස් එක බ්‍රේක් ඉවන් එකට ගෙනල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතනට අපි ස්ටොප් ලොස් එක ඇදලා තියෙන්නේ. එතකොට දැන් ට්‍රේඩ් එක අපි ඇත්තටම අතේ සල්ලි වලින් නෙවෙයි හවුස් මනි වලින් රන් වෙන්නේ. මේක පහළ තියෙන ග්‍රීන් බොක්ස් එක නැත්තම් මේ ප්‍රොෆිට් ටාගට් එක රීච් කරොත් එහෙමයි බැරි වෙලා හරි අනිත් පැත්තට ගියත් අපිට සතයකවත් ලොස් එකක් නැහැ. මොකද මේ ට්‍රේඩ් එකේ ස්ටොප් ලොස් එක මෙතන ඉඳලා මෙතනට අපි ගෙනල්ලා තියෙන අපි එන්ටර් වෙච්ච ප්‍රයිස් එකට. එතකොට අපිට ලොස් වීමක් නැහැ. රිස්ක් එක අවමයි. අවම රිස්ක් එකෙන් තමයි මේ අපි මේ මේ ට්‍රේඩ් එක ප්ලේ කරන්න. ඉතින් මෙවැනි වූ මැනේජ් කරපු රිස්ක් එකක් සහිතව හොඳ එන්ට්‍රි ඔපචුනිටිස් අරගෙන රීසනබල් ප්‍රොෆිට් ටාගට්ස් රීච් කරමින් consistently every day 7 days a week 30 days a month 365 days a year අපි ට්‍රේඩ් කරනවා. වෙන chat rooms වල Monday to Friday විතරයි ට්‍රේඩ් කරන්නේ. නමුත් මගේ passion එක මේ screen එක ඉස්සරහා ඉන්න එක මම මේ ට්‍රේඩ් කරන එක නිසා මම 7 days ට්‍රේඩ් කරන නිසා ඒ ට්‍රේඩ් එකේ මම share වෙනවා Patreon group එකට. ඉතින් ඔයාලට interested නම් link එක තියෙනවා YouTube video description box එකේ හරහා සම්බන්ධ වෙන්න පුළුවනි. ඇවිල්ලා Patreon group එක සම්බන්ධයෙන් මේ හරහා මගේ දැනුම මේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න thesis එක මේ ට්‍රේඩ් එකකට අපි ස්ටොප් එක තියෙන හැටි ස්ටොප් එක අදින හැටි ළඟට ප්‍රොෆිට් ගන්න ස්ටේජස් මේ සියලු කාරණා එක්ස්ප්ලেইন කරමින්
අපි යනවා මේවයි මේ පැහැදිලි මේවා ලොස් වෙන්න පුළුවන් ප්‍රොෆිට් වෙන්න පුළුවන් ඒ සියල්ල පෙන්වනවා. ඉතින් මට හංගන්න බෑනේ. එන්ට්‍රි එකක් දුන්නාට පස්සේ ඒක ආපස්සට ඒක රිවර්ස් කරන්න බෑ. දුන්නොත් දුන්නා. එතකොට මේ ආපස්සට ට්‍රේඩ් එක මට ගේන්ස් ගියොත් ලොස් මම දීපු ප්‍රොෆිට් ටාගට් එක වෙනවා ප්‍රොෆිට්. ඉතින් ඒක ඕගලන්ටම බලා ගන්න පුළුවන්. එතකොට ඒ ආකාරයට අපි ට්‍රේඩ් කරගෙන යනවා. මේකේ ප්‍රමාණ මම ලොස් වෙනවා. ඒක හංගන්න දෙයක් නෑ ලොස් වෙනවා. අපි ට්‍රේඩ් 10ක් ගත්තොත් 140යි මේ මම යන ඉක්වේෂන් එක අනුව 140යි අවස්ථාව නිවැරදි විය යුතු 140ට උඩින්. කියන්නේ 140ක් නිවැරදි නම් අපේ account එක නැති වෙන්නේ. අපිට capital එක preserve වෙනවා. අපි උත්සාහ කරනවා 160ක විතර නිවැරදිතාවයක ඉන්න. ඒ කියන්නේ සෑම ට්‍රේඩ් 10කින්ම 4ක් definitely වර්ධිනවා. එතකොට සෑම් ට්‍රේඩ් 10කින්ම 6ක් වර්ධුනත් අපිට account එක නැති වෙන්නේ නැහැ. අපි යන profit target අනුව. ඒ විදිහට මේක නිකන් මැරතන් එකක් වගේ. අර ස්ප්‍රින්ට් එකක් වගේ නෙමෙයි 100 meters දුවනවා වගේ නෙමෙයි. මැරතන් එකක් වගේ. ඒක නිරන්තරයෙන් එකම දේ බෝරින් තමයි. නමුත් සල්ලි එනවා නම් බෝරින් වුණත් කමක් නැහැ නේ. ඉතින් ඒක කරගෙන මේ විදිහට යනවා. ඉතින් ඉන්ට්‍රස්ට් රයි සම්බන්ධයෙන් වේගවත් ගමනක් යන්න නෙමෙයි. හොඳ කන්සිස්ටන්ට් ස්ටේබල් ගමනක් යන්න යමක් ඉගෙන ගන්න ස්කිල් එකක් ග්‍රෝ කරගන්න එහෙම බලාපොරොත්තුවකින් එනවනම් එන්න you always welcome සම්බන්ධ වෙන ලින්ක් එක හරහා එහෙමනම් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු